හොඳයි යාළුවනේ අදත් ඔයාලා සීදනවා සාදරයෙන් පිළිගන්නවා SKTech YouTube channel එකට. ඉතින් අද තවත් අලුත් වීඩියෝ එකක් කරන්න වෙලා තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලා දන්නවා ඇති අපි සාමාන්‍යයෙන් mouse එකෙන් ක්ලික් කරද්දී ඩබල් ක්ලික් කරන්න ඕන ෆෝල්ඩර් එක ඕපන් වෙන්න. ඊයක තමයි මේක අපිට හදන්න පුළුවන් මේක සිංගල් ක්ලික් විදිහට හදන්න පුළුවන් ඕනම අපේ ෆෝල්ඩර් එක ඕපන් කරනකොට අනිවාර්යෙන් ඩබල් ක්ලික් කරලා තමයි ඒතරට යන්න ඕනේ. මේක සිංගල් ක්ලික් එකෙන් යන විදිහට හදන්න පුළුවන්. සමහර නොදැනුවත්වම සමහර කට්ටියන මේ සෙටින් එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. මොකද ඒක සිංගල් ක්ලික් එකෙන් මේ ෆයිල් ඕපන් වෙනවා. ඉතින් මම අද සෙටින් එක කොහොමද වෙනස් කරන්න කියලා තමයි කියලා දෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මයි කම්පියුටර් එක ගිහලා මේක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති ෆයිල් කියලා ටැබ් එකක් තියෙනවා. අනේ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා පස්සේ එනවා මෙතන change the folder and search option කියලා ටැබ් එකක් අන්නේ ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරලා පස්සේ ඔයගොල්ලන්ට එනවා මේ වගේ ටැබ් එකකට ආවට පස්සේ ඔයගොල්ලන්ට මෙතන තියෙනවා single click to open and for item මේ setting එක තියෙනවා. මෙන්න මේ setting එකට ටික් එක දාන්න ඕනේ. මේ ටික් එක දාලා apply දීලා ඕකේ ක්ලික් කරාට පස්සේ මම දැන් ඔයාලට ක්ලික් කරලා පෙන්නන්න. සිංගල් ක්ලික් එකෙන් කොහොමද මේක ඕපන් වෙන්නේ කියලා. දැන් මේ C drive එක ක්ලික් කරන එකපාර C drive එකපාර ක්ලික් කරනවා. ඔයාලට පේන්නේ එකපාරින්ම මේක යනවා ඇතුළට ෆෝල්ඩර් එකට. දැන් මම මේ ප්‍රෝග්‍රෑම් ෆයිල් එක මෙතනින් ඇතුළට ගිහලා පෙන්නන්න එකින් එකට. මේ මම ඔක්කොම යන්නේ එකම සිංගල් ක්ලික් එක ඩබල් ක්ලික් කරන්නේ. ඔයාලට පේනවා මෙතන ඒක සිලෙක්ට් වුණාට පස්සේ මෙතන අන්ඩර්ලයින් වෙනවා යට. ඉතින් මේ වගේ ක්ලික් එකෙන් මේ ඕපන් කරන්න පුළුවන් ඕගොල්ලන්ට ඕනම ෆයිල් එකක්. එක ක්ලික් එකයි දෙන්න ඕනේ. දැන් මම මේ this pc එක නැවත ක්ලික් කරොත් එකපාර ක්ලික් කරන්නේ. එකපාරක් ක්ලික් කරව ගමන් නැවතත් this pc open වුණා. ඒක ඕනම එකක් එකපාර ක්ලික් කරලා මේක කරන්න පුළුවන්. දැන් මම VLC player එක උනත් එකපාර ක්ලික් කරොත් ඒක ඕපන් වෙනවා. එක ක්ලික් එකකින් ඕනම දෙයක් ඕපන් වෙනවා. ඒ විදිහට තමයි මේ setting එක වෙනස් කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ නැවත තිබ්බ විදිහට මේ setting එක ගන්න ඕන. නැවත this pc එකටම ගිහිල්ලා file ගිහිල්ලා change folder and search option එකට ගිහිල්ලා මෙතන double click කියන මෙතන setting එකට ටික් එක දාලා apply දීලා ඕකේ කරන්න. ඊට පස්සේ වඩ නැවත සුපුරුදු පරිදි double click එකෙන් තමයි මේක open වෙන්නේ ඕක folder. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ගොඩක් කඩලා දන්නේ නැති setting එකක්. ඉතින් මේ වගේ වීඩියෝ ඉදිරියට බලන්න අපේ SKTech YouTube channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. අද වීඩියෝ එක like කරන්න. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. නම් මම අද ඔයගොල්ලෝ සමගන්නවා. සියලු දෙනාටම සුබ දවසක්.